Hi guys, ඔයගොල්ලන් දකින්න ඇති මේක වීඩියෝ එක. අපි ටින්කරින් වැඩ ටික රබර් සැද විතර පටන් ගන්නවා. දැන් අපි බැලුවා මේක පේන්ට් කරන්නම් කියලා. මේක පේන්ට් එක හොඳටම සවුත් වෙලා තියෙන්නේ. මේ ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන පේන්ට් එක මෙතන පුතු වගේ යනවා. තව බෆර්ස් ටික හදන්න ඕනේ. මෙතන දොරේ පොඩ්ඩක් වැදිලා තියෙනවා. මෙතන කකුල් හතරකින් හරි එක්ක තුනක්. පොඩ්ඩක් මෙතන පොඩි තීරුමක් තියෙනවා. ඒක හදන්න ඕනේ. අපි දැන් බලන්නේ අද ඔක්කොම මේක කැලේ ටික ගලවලා වැඩ පටන් ගන්නවා. කීල සුදු කරලා එහෙම ගන්න ඕනේ. මේකේ බෆර් එක හෙඩ්ලයිට් එක ගලවන්න ගොඩක් අමාරු වුණා අතන තියලා ඒකින්ද අපි ක්ලෑම්ප් එක උඩ ගත්තා මෙතන. දැන් අපි යට ඔක්කොම යන ටික ගැලවුවා. දැන් උඩ තව යන ටිකයි තියෙන්නේ මේක ගලවන්න. Ayah, tarik ni pakai.
පාර්ට්ස් කරලා ඔක්කොම මේවා කරලා ඒගොල්ලෝ දැන් ඔක්කොම ග්‍රයින්ඩ් කරලා පැක්ලොයි දාලා දැන් ඉවරයි. ඒක කපන ගමන් ඉන්නේ. ඊළඟ එපිසෝඩ් එකෙන් ඔයගලන්ට බලා ගන්න පුළුවන් තවත් ඉන්ටරෙස්ටිං දේවල් කීපයක්. සබස්ක්‍රයිබ් කරලා නැත්නම් සබස්ක්‍රයිබ් කරන්න, කමෙන්ට් කරන්න, ලයික් කරන්න. ඔයගලගේ අදහස් යෝජනා අපිට කියන්න.